හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් අලුත්ම වීඩියෝ සීරීස් එකක් තමයි මේ වීඩියෝ එකෙන් ආරම්භ වෙන්නේ. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එනවා වාක්‍ය 20ක් ඔයාට එදිනදා ජීවිතයේදී අනිවාර්යයෙන්ම හමු වෙන විනාඩි 10ක් ඇතුළත මම මේ වාක්‍ය 20 ඔයාලට පැහැදිලි කරනවා. ඔයාට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වුණොත් මේ වාක්‍ය 20 වීඩියෝ එක ඉවර වෙද්දිම ඔයාගේ ජීවිතයට එකතු කරගන්න. දිනපතා මම බලාපොරොත්තු වෙනවා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් click කරලා ඔයාලා මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙන්න. කාලයක් ඔයාට මේ සීරීස් එකත් එක්ක එකතු වුණොත් ඔයා නොදැනුවත්ම ඔයා ළඟ වාක්‍ය විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒක ඔයාගේ ඉංග්‍රීසි කතාවට ගොඩක් උපකාරී වෙයි. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. Number 1. මම විනාඩි 5න් ආපහු එන්නම්. මේ විදියට ඔයාට ඕන තරම් යාළුවාට කියලා ඇති. මම විනාඩි 5න් එන්නම්. මම විනාඩි 10න් ආපහු වෙන්නම්. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I'll be back. මේ I will කියන එක තමයි කෙටි වෙලා තියෙන්නේ I'll කියලා. ඔයා ඉංග්‍රීසි කතා කරනකොට අර I will කියලා දානවට වැඩිය I'll කියලා වාට කෙටි කරලා දාන්න පුළුවන්. I'll be back. මං ආපහු වෙන්නම්. කොච්චර වෙලාවකින්ද? In 5 minutes. In 5 minutes. විනාඩි 5කින් මං ආපහු වෙන්නම්. I'll be back in 5 minutes. Number 2. මේ පොත ආපහු රාක්කෙන් තියන්න. ඔයා පොතක් ගත්තා නම් ඒක ආපහු ගත්ත තැනින් තියන්න සිද්ධ වෙනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Put this book. මේ පොත තියන්න back. මෙතන back කියලා තියෙන්නේ ආපහු තියන්න කියන එක. On the shelf. Shelf කියලා කියන්නේ රාක්කයට, පොත් රාක්කයට. ඉතින් මේ පොත ආපහු පොත් රාක්කයෙන් තියන්න. ට්‍රේනින් වෙන්න මාත් එක්කම put this book back on the shelf. Number 3. කොල්ලා මට බෝල එව්වේ පයින් ගහලා. නැත්තම් පයින් ගහලා මට බෝලේ කොල්ලා එව්වා. ඉතින් මේක ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? The boy kicked the ball to me. මේ kick කියන එකේ තේරුම පාපහාර කියන එක, පයින් ගැහුවා කියන එක. The boy kicked the ball to me. බැංකුව තියෙන්නේ සුපිරි වෙළඳ සැලට විරුද්ධ පැත්තේ. මම මේ සිංහල තේරුම මේ විදිහට ගත්තට ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් කතා කරනකොට සුපිරි වෙළඳ සැල කියලා කියන්නේ නැහැ. බැංකුව කියලා නම් කියනවා. හැබැයි සුපිරි වෙළඳ සැල කියලා කියන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයා අනිවාර්යයෙන්ම සුපර් මාකට් කියලාම මේක පුරුදු වෙන්න. The bank is opposite. Opposite කියලා කියන්නේ විරුද්ධ පැත්ත කියන එක. The bank is opposite the supermarket. ඔයාට පුළුවන් ඕනම දෙකක් මේ විදිහට සංසන්දනය කරන්න ඉදිරිපස තියෙනවා කියලා කියන්න අවශ්‍යයි නම්. Number 5. ඔයාට පුළුවන් උඩ තට්ටුවේ තියෙන නාන කාමරය නැත්නම් බාත්රූම් එක පාවිච්චි කරන්න. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? You can use. ඔයාට පුළුවන් පාවිච්චි කරන්න. You can use the upstairs bathroom. Upstairs කියලා කියන්නේ ගේක උඩ තට්ටුවට. ඉතින් උඩ තට්ටුවේ තියෙන බාත්රූම් එක කියන එක තමයි upstairs bathroom කියලා කියන්නේ. ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන්. Number 6. අපි කාට හරි කියනවා නේද? ඔයාට නම් ලස්සන ඇස් දෙකක් තියෙනවා. ඔයාට මෙන්න මේක තියෙනවා ලස්සනට. ඒ වගේ දෙයක් කියන්න ඔයාට කොහොමද ඉංග්‍රීසි වලින් පාවිච්චි කරන්න පුළුවන්? You have got කියන එක මෙතන you've got. අපි එකපාරටම කියනකොට කෙටි කරලා තමයි කියන්නේ. You've got beautiful eyes. You've got beautiful eyes. ඔයාට ලස්සන ඇස් දෙකක් තියෙනවා. බස් එක පරක්කු වුණා මාර්ග තදබදය හේතුවෙන්. මේක අතීත කාල වාක්‍යයක්. ඉතින් කොහොමද අපි මේ වාක්‍යය හදන්නේ? The bus was late. බස් එක පරක්කු වෙලා තිබ්බා. ඒකට හේතුවක් විදිහට තමයි මෙතන because පාවිච්චි කරන්නේ. Because of the traffic jam. Traffic jam එකක් කියලා කියන්නේ මාර්ග තදබදයක්. ඉතින් ඒක හේතු කොටගෙන තමයි මේ බස් එක පරක්කු වුණේ. මට එළියට යා ගන්නවත් බැරි වුණා. නැත්තම් මට එළියට යන්න බැරි වුණා වැස්ස හින්දා නැත්තම් වැස්ස නිසා. මේ විදිහට ඔයා ඕන තරම් යාළුවන්ට කියනවා ඇති. මට එළියට යන්න බැරි වුණා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I couldn't go out. මෙතන could not කියන එක තමයි couldn't go වෙලා තියෙන්නේ. could not කියලා කියන්නේ හැකියාවක් ලැබුණේ නැහැ කියන එක. මේක අතීත කාලෙන් දක්වන්න ඕන නිසා තමයි could පාවිච්චි කරලා තියෙන්නේ. I couldn't go out. මට එළියට යන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. because of the rain. වැස්ස හේතු කරගෙන. ඔයා කීයටද ඇඳට යන්නේ? එහෙම නැත්නම් නින්දට යන්නේ?
what time do you go to bed? මෙතන නින්දට යනවා කිව්වත් හරි ඇඳට යනවා කිව්වත් හරි what time do you go to bed? දොරට තට්ටු කරන්න ඔයා කාමරයට ඇතුල් වෙන්න කලින්. මේක හොඳ පුරුද්දක්, හොඳ හැබිට් එකක්. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? knock on the door. knock කියලා කියන්නේ අපි දොරට තට්ටු කරනවායි කියන එක. before you enter the room. ඔයා කාමරයට ඇතුල් වෙන්න කලින් දොරට තට්ටු කරන්න. knock on the door before you enter the room. පෙති දෙකක් වතුර එක්ක බොන්න කෑමට කලින්. මොකක්ද මේක? බේත් පෙති දෙකක් ගැන තමයි මෙතන කියන්නේ. මේක උපදේශක්, වෛද්‍ය උපදේශක්. කොහොමද මේක ඉංග්‍රීසි වලට හරවන්නේ? take ගන්න කියන එක තමයි මෙතන කියන්නේ. take 2 tablets. tablet දෙකක් ගන්න, පෙති දෙකක් ගන්න with water වතුරත් එක්ක before meals. meals කියලා කියන්නේ ආහාර වේලට. ආහාර වේල ගන්න කලින් පෙති දෙක ගානේ බොන්න වතුරත් එක්ක. මම ඔහුව මීට කලින් කොහේ හරි දැකලා තියෙනවා. මේක ඕන තරම් කියන වාක්‍යයක් සිංහල වලින්. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I have seen කියන එක මෙතන I've seen කියලා කෙටි කරලා කියන්න පුළුවන්. I've seen him somewhere before. කොහේ හරි මීට කලින් දැකලා තියෙනවා. I've seen him somewhere before. මම ආපහු වතාවක් මුල ඉඳන්ම පටන් ගන්නවා. මේ විදිහට අපිට ජීවිතේ ගොඩක් දේවල් පටන් ගන්න සිද්ධ වෙනවා. ජීවිතය අසාර්ථක වුණාම I'll start. මෙතන I will start කියන එක I'll start again. මම නැවත වතාවක් පටන් ගන්නවා. From the beginning. ආරම්භයේ සිටම I'll start again from the beginning. ඔහු හැම වෙලාවෙම හැසිරෙන්නේ මහත්මයෙක් වගේ. මෙතන මහත්මයෙක් වගේ කියලා කියන්නේ වැදගත් විදියට හොඳ ආචාර ධර්මයක හොඳ පුරුදු එක්ක හැසිරෙනවයි කියන එක තමයි මෙතන මහත්මයෙක් විදියට හැසිරෙනවා කියලා මම සඳහන් කරලා තියෙන්නේ. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? He always behave like a gentleman. behave කියලා කියන්නේ හැසිරීමට. ඔහු හැසිරෙන්නේ හැම වෙලේම හොඳ මහත්යෙක් වගේ. He always behave like a gentleman. ඒ වගේ හැසිරීමකට නම් සමාවක් දෙන්න බෑ. මොකක්ද ඒ වගේ හැසිරීමකට කියලා කියන්නේ? such behavior. such behavior කියන එක තමයි ඒ වගේ හැසිරීමකට කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ. There's no excuse. There is කියන එක කෙටි වෙලා තියෙනවා. There's no excuse. excuse කියලා කියන්නේ අපිට නිදහසට කරුණු කියන්න අවස්ථාවක් දෙනවා කියන එක. නිදහසට කරුණු කියලා සමාව දෙන එක. ඉතින් කිසිම සමාවක් නිදහසට කරුණක් කියන්න විදියක් නැහැ. නැත්තම් එහෙම අවස්ථාවක් දෙන්න බෑ. There's no excuse for such behavior. මම තදින්ම විශ්වාස කරනවා ඔයාටත් කාලයක් එනවා. නැත්තම් ඔයාගේ කාලයක් ඔයාට හොඳ කාලයක් එනවා කියන එක මම තදින්ම විශ්වාස කරනවා. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I firmly believe. firmly කියලා කියන්නේ තදින්ම කියන එක, හොඳටම කියන එක. I firmly believe that your time will come. ඔයාගේ කාලය එන එක මම තදින්ම විශ්වාස කරන ඔයාටත් හොඳ කාලයක් එනවයි කියලා. මාධ්‍ය විශ්වාස කරන්න එපා. මේ දවස්වලට ගැලපෙනම වාක්‍යයක්. මාධ්‍ය විශ්වාස කරන්න එපා. හරිම සරලයි. මේක ඉංග්‍රීසි වලින් කියද්දි don't believe විශ්වාස කරන්න එපා. මොකක්ද? the media. don't believe the media. මාධ්‍ය විශ්වාස කරන්න එපා. මේ බයිසිකලය මගේ මල්ලිගේ. සාමාන්‍යයෙන් මේකේ හරිම තේරුම තමයි මේ බයිසිකලය අයිති මගේ මල්ලිට කියන එක. හැබැයි අපි කෙටියෙන් කියන්නේ මේ බයිසිකලය මගේ මල්ලිගේ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? This bicycle belongs to my brother. belongs කියලා කියන්නේ අයිතියක් ප්‍රකාශ කරන එක. නැත්නම් ඔහුට අයිති කියන එක. This bicycle belongs to my brother. මේ බයිසිකලය අයිති මගේ සහෝදරයාට. එන්නෙම නැතුව ඉන්නවට වැඩිය හොඳයි පරක්කු වෙලා හරි එන එක. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? මේක ඉඩියම් එකක්. better late than never. better late than never. අවසාන වාක්‍ය number 20. ඔයාගේ ලොකුම බය මොකක්ද? ඔයාගෙත් ලොකුම බයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරගෙන යන්න. අපි බලමු එක එක අයට තියෙන එක එක බයවල්ද කියලා. What's your biggest fear? මෙතන what is කියන එක තමයි what's වෙලා තියෙන්නේ.
what's your biggest fear? හරි friends, අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. හෙට ඔයාලට බලන්න පුළුවන් ඊළඟ වීඩියෝ එක. ඉතින් අතර ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.